කාලෙකට පස්සේ අදත් අපි අරන් ඇවිල්ලා තියෙනවා අලුත් මලුත් ටියුටෝරියල් එකක්. අද අපි කරන්න හදන්නේ TSC printers වල එන TE200 කියන බ්‍රෑන්ඩ් එක. ඒ කියන්නේ TE244, TE310, TE210 කියන මේ printer බ්‍රෑන්ඩ් එකේ printer එකේ ඒ කියන්නේ TSC කම්පැනි එකම හදන printer බ්‍රෑන්ඩ් මොඩල් එකක්. මේකේ printer head එක මාරු කරන්න හැටි. ඉතින් මේකේ විශේෂත්වයක් තමයි අපි කලින් ටියුටෝරියල්ස් කීපයක් කළා printer head මාරු කරන ඒවා. TSC TTP 244 Pro එකේ වගේම ME240 ඊට පස්සේ 2410 MT වගේ ඉන්ඩස්ට්‍රියල් printers වල අපි මේ විදිහට printer head එක මාරු කළා. ඉතින් අද අපි කරන්න යන්නේ මේ TE244 කියන printer head එක මාරු කරන එකේ විශේෂත්වය වන්නේ අපි කිසිම tool එකක් පාවිච්චි කරන්නේ නැහැ. ඒ කියන්නේ screw drive එකක්වත් flat drive එකක්වත් අපි කිසිම ටූල් එකක් නැතුව අපි අතින් තමා මේ printer head එක ගලවලා fix කරන්නේ. ඉතින් printer head එක කියන දේ තමා printer එකේ ගණන් වැඩිම part එකක්. ඉතින් මේක ගොඩක් පරිස්සම් කරගන්න මේ දවස්වල ගොඩක් ගණන්. ඉතින් මේ printer head එක මාරු කරන්න හැටි උතරින් පතර බලන්න එපා. එහෙනම් වෙනකම්ම මේ වීඩියෝ එක බලන්න. එහෙනම් අපි යමු පාඩමට. අද අපි කතා කරන්නේ TE200, TE210, TE310 කියන ඩෙස්ක්ටොප් printer brand එකේ printer head එක මාරු කරන විදිහ. ඉතින් මේක අපි කරන්නේ මේකේ විශේෂත්වය තියෙන්නේ කිසිම equipment එකක් නැතුව තමයි අද මේ printer head එක මාරු කරන්නේ. ඉතින් අපි printer head එක අපි check කරගෙන ඉන්නවා මෙන්න මේ විදිහට. printer basic settings ටික ඒ කියන්නේ button වලින් අපි කළු print එකක් ඒ කියන්නේ full page එක කළු පාට page එක මේ විදිහට print එකක් දාලා බලනවා. ඉතින් මේ print එකේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් 50ක් වගේ ඉරි ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ printer head එක ගොඩාක් damage වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට මේ තියෙන්නේ printer එකේ printer කියන්නේ printer head එකේ model එක මේ විදිහට තමයි printer head box එකේ ඉන්නේ. මේ තියෙන්නේ plastic cover කෑල්ලකුත් එනවා. මේක ගොඩක් වෙලාවට ගලවන්න ගිහිල්ලා කැඩෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා තමයි මේ තියෙන printer head එක මෙච්චරයි අපිට හම්බ වෙන්නේ මේ printer head එකත් එක්ක. ඊට පස්සේ මුලින්ම අපි printer එක off කරගෙන මම මේ label එකත් අයින් කර ගන්නවා ගලවලා. ඊට පස්සේ මම මේ cable ටික ඔක්කොම printer off කරලා තියෙන්නේ switch එකෙන්ම. මේ විදිහට switch එක off කරලා cable ටික ගලව ගන්නවා. මොකද static electricity එක තිබ්බොත් අපේ printer එකට damage වෙන්න පුළුවන්. ඉතින් ඒ දේ නැති කර ගන්න තමයි මේ විදිහට අපි cable ටික ගලව ගන්නෙ. ඊට පස්සේ මම මේ විදිහට head එක open කර ගන්නවා. head එක open කරගෙන ribbon එක ගලව ගන්නවා පළවෙනි ribbon එක. ඒ කියන්නේ wastage එකේ තියෙන ribbon එක. මේ තියෙන්නේ printer head එක. ටිෂු කීපයක් ළඟ තියාගන්න. විශේෂයෙන් මතක තියාගන්න ඕන දෙයක් අතේ අත හොඳට වියලියව තියෙන්න ඕනේ. මොකද තෙත පිටින් අල්ලන්න යන්න එපා කිසිම ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක්. අඩු ගානේ දාඩියවත් තියෙන්න බෑ. ඉතින් මේ තියෙන්නේ අපි ගලවන්න යන්නේ earth wire එක printer head එකටත් තියෙන. ඊට පස්සේ මේ තියෙන්නේ motherboard එකත් එක්ක connect වෙන main data connector එක. ඊට කලින් අපි මේ පොඩි ක්ලිප් වගේක් තියෙනවා අර ප්ලාස්ටික් කැල්ල පන්න ගන්න. මේක නියපොත් වලින් තල්ලු කරගන්න බලන්න. ඉතින් ගොඩක් වෙලාවට මේක ටිකක් මේ තියෙන හක් වලින් පන්නන්න ගිහිල්ලා ඩැමේජ් වෙන්න පුළුවන්.
ඉතින් ඒ හින්දා තමයි මේකට මේ ප්ලාස්ටික් කෑල්ලකුත් අලුතෙන් එවලා තියෙන්නේ. පරිස්සමෙන් කරන්න, කලබල වෙන්න එපා මේ දේ කරන වෙලාවට. මේ විදිහට අපි දකුණු පැත්ත පන්නගෙන ඊට පස්සේ වම් පැත්තේ තියෙනවා පොඩ්ඩක් දකුණට තල්ලු ගන්න පුළුවන් පොඩි ස්ලොට් එකක් ඔය කෑල්ල. මේ තියෙන කෙරවලෙන් පේනවා ඇති ඔයගලන්ට. ඊට පස්සේ මේ තියෙන්නේ වයර් හානස් එක මේන් බෝඩ් එකට කනෙක්ට් වෙන. මේ විදිහට වයර් හානස් එකේ කෙරවලෙන්ම අල්ලන්න. ඊට පස්සේ මේ විදිහට ක්ලිප් එක ගලවලා ගන්න පුළුවන්. මෙන්න මේ කොටසට තමයි අපි printer head එක කියලා කියන්නේ. මේ බොහොම මිනිරන් කූරක් වගේ එකක්. හරි සියුම් විදියට හදලා තියෙන්නේ. දැන් අපි අපේ අලුත් printer head එක අරගෙන මේක හයි කරන්න යන්නේ. ඉතින් මේ විදියට පැක් කරලා තමයි printer head එක එන්නේ. මේක එළියට අරගෙන මුලින්ම මෙන්න මේ හානස් ක්ලිප් එක මේකට සෙට් කරගන්න ඕනේ. ඉතින් මේක හොඳට තද වෙන්න ඕනේ. මේක තද වෙන්න ඕනේ ගානට මේ හානස් එක. හොඳට තද කරන්න ඕනේ මේක. මේ ක්ලිප් එක හරි පැත්ත බලලා දාන්න. ඊට පස්සේ අපි මේ විදිහට earth wire එක කනෙක්ට් කරගන්නවා. ඉතින් මේ විදිහට අපි දැන් මේ printer එක ගැලෙව්වෙත් tools මුකුත් නැතුව, අපි printer head එක fix කරන්නේ tools මුකුත් නැතුව. ඉතින් මේ විදිහට printer එකක් අලුත් වෙන්නේ මේ විදිහට යූසර්ට පහසු වෙන්න තමයි. ඉතින් ලොකු ටෙක්නිකල් දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතාමත් පහසුවෙන් printer head එකක් මේ විදිහට ගලවලා හයි කරන්න තමයි printer එකක් මේ විදිහට අලුත් වෙන්නේ. ඉතින් මේ විදිහට ක්ලිප් ටික දාගන්න තියෙන්නේ. මෙතනදී ක්ලිප් එක දාන්න ගියාම පොඩ්ඩක් මේ වම් පැත්තේ තියෙන ස්ලොට් එක දකුණු පැත්තට පොඩ්ඩක් ඇදලා ඇතුළට තද කරගන්න. වයර් හානස් එක එළියට එනකොට තමයි මේ ප්ලාස්ටික් ආවරණය දාලා තියෙන්නේ. ක්ලිප් කළාට පස්සේ දැන් අපි printer head එක ඔක්කොම කනෙක්ටර්ස් වලට හයි කරගෙන ඉවරයි. දැන් අර තීච්ච විදිහටම ආයි අපි ඇතුළට දාලා මේ කට්ට ටිකට ඇතුළට බස්ස ගන්න තියෙන්නේ. මේ විදිහට දාලා දකුණු පැත්තෙන් ටිකක් තදට ඇතුළට මෙහෙම ඔබන්න. දැන් printer head එක ගානට ෆිට වෙලා තියෙනවා. ඉතින් අපි ටෙස්ට් print එකක් දාලා බලමු කොහොමද මේ print එක වදින්නේ කියලා. මේ විදිහට මම wastage එක පොතාගත් එක ආපහු සැරයක් රිබන් එක කඩන්න නැතුව මේ විදිහට ඇතුළට ඔතා ගන්නවා. ඊට පස්සේ ලේබල් එකක් එළියට ඇදලා තියෙනවා. මොකද ગેප් එක අඳුන ගන්න ඕනේ හින්දා. ඊට පස්සේ දැන් අපි කරන්නේ data cable එකයි power cable එකයි අමුණගෙන ඉන්න එක. ඊට පස්සේ power on කරගන්නවා මම printer එකේ. මේක පොල් තෙල් මෝලක දීච්ච printer එකක්. ඉතින් මේ ඔයගලන්ට පේනවා ඇති පොල් ගෙඩියක මේ ස්ටිකර් එකක් අලවලා තියෙනවා. දැන් අපි ලේබල් එක කැලිබ්‍රේට් කරගන්න හදන්නේ. මේ විදිහට ගානට කැලිබ්‍රේට් වෙලා ආවනම් ආයි කැලිබ්‍රේට් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ අපි සුපුරුදු පරිදි අපි නෙගටිව් එකක් දාලා බලමු කොහොමද printer head එකේ තත්ත්වය කියලා.
අපේ වැඩි සක්සස් වෙලා තියෙනවා. ප්‍රින්ටර් හෙඩ් එක කිසි අවුලක් නැහැ. ඩාර්ක්නස් එකෙන් තමයි මේක පොඩ්ඩක් ඩාර්ක්නස් එක වැඩි හින්දා තමයි මේ කොලේට එල්ල වගේ ඇවිල්ලා තියෙන්නේ. ඒ අරින්න දැන් ඔයගලන්ට පේනවා වෙනස ප්‍රින්ටර් හෙඩ් එක ඩැමේජ් වෙච්ච එකේ. ඒ හොඳ ප්‍රින්ටර් හෙඩ් එකේ මේ විදිහට නෙගටිව් එකක් දැම්මාම එන විදිහ. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් තවත් දවසක හම්බ වෙමු.